අයිබෝන් මං හිතනවා අපේ HTML CSS skills improve කරගන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි තවත් වෙබ්සයිට් එකක තියෙන දෙයක් තනියම ඩිසයින් කරන්න try කරන එක. ඉතින් මේ වීඩියෝ එක බලන්න යන්නේ මෙන්න මේ වගේ එකක් ක්‍රියේට් කරන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මේ වෙබ්සයිට් එකට අදාළ කම්පැනි එකේ team members ලගේ details මේකේ display වෙනවා. මේ ෆොටෝ එකට අදාළ කෙනාගේ නමයි, එයාගේ තනතුරයි. ඊට අමතරව මේක උඩට mouse එක ගෙනිච්චාම අදාළ කෙනා ගැන පොඩි intro එකක් display වෙනවා. අපි බලමු මෙන්න මේ වගේ card එකක් කොහොමද අපි HTML CSS පාවිච්චි කරලා ඩිසයින් කරන්න කියලා. මම Codepen වලට ගිහිලා අලුත් pen එකක් ක්‍රියේට් කරගන්නම්. අපි ඒකේ JavaScript section එක අවශ්‍ය නැහැ. මම ඒක පහලට කරගන්නම්. HTML section එකේ අපි මුලින්ම container එකක් ක්‍රියේට් කරගමු. ඒකට අපි දෙමු class එකක් team කියලා. මේක ඇතුලේ අපි member කියලා තව එකක් ක්‍රියේට් කරගන්නම්. මේකේ තමයි ඒ අදාළ කෙනාගේ ෆොටෝ එක අපි දාන්නේ. දැන් මේ member කියන එකට මම background එකක් හැටියට දාගන්නම් ෆොටෝ එකක්. අපි Google වලට ගිහිල්ලා search කරලා බලමු portrait එකක්. අපි දාමු මෙන්න මේ ෆොටෝ එක. මේකේ මම right click කරලා copy image address කියලා අපි මේ image එකේ address එක copy කරගමු. ඊට පස්සේ අපි Codepen වලට ගිහිල්ලා මම මේ member කියන div එක එහෙම නැත්නම් member කියලා class එකක් තියෙන div එක style කරගන්නම්. අපි ඒක දෙමු width එක 300 pixels විතර, height එක දෙන්නම් 400 pixels වගේ. ඊට පස්සේ background එක අපි දෙමු URL එක අර අපි copy කරගත්තු ෆොටෝ එකේ. දැන් මේක එනවා ෆොටෝ එක, නමුත් ඒක ලොකු හින්දා අපිට හරියට පේන්නේ නැහැ. අපි ඒක මේ container එකේ size එකට හරි ගස්ස ගන්න අපිට පුළුවන්. background size එක අපි දෙනවා cover කියලා. හරි. ඊළඟට මේකේ අපි දැන් ඇතුලේ ටෙක්ස්ට් එක දාගන්න ඕනේ. ඒ ටෙක්ස්ට් එක දාගන්න අපි ක්‍රියේට් කරගමු තව div එකක්. අපි ඒකට කියමු text container කියලා. ඊට පස්සේ මේක ඇතුලේ මම තව div එකක් ක්‍රියේට් කරගන්නම් intro කියලා. ඊට පස්සේ ඒක ඇතුලේ අපි දෙමු මුලින්ම එයාගේ නම. අපි දෙමු එක h2 tag එක. අපි කියමු name of person. ඊළඟට අපි එයාගේ තනතුර දාගන්න ඕනේ. අපි ඒක දාමු paragraph tag එක. අපි කියමු head of marketing කියලා. ඊළඟට small HTML tag එක ඇතුලේ මම ක්‍රියේට් කරගන්නම් sample text එකක්. එයාගේ intro එක හැටියට අපි වචන 10ක විතර sample text එකක් දාගමු. හරි. දැන් ඊළඟට අපේ example එකේ අපි ගිහිල්ලා බැලුවොත් දැන් මේකේ මේ text එකේ ඊළඟට අපි වෙනස් කරගන්න ඕනේ font එක. එතකොට මේකට අපි padding එකක් දෙන්න ඕනේ. අපි ඒක කරගමු. එතකොට අපි යමු මෙන්න මේ text container කියන div එකට. ඒක අපි style කරගමු. මුලින්ම අපි දෙමු ඒකට background color එකක්, transparent color එකක් දෙමු. එතකොට ඒකට අපි පාවිච්චි කරන්න ඕනේ RGBA function එක. දැනට මම black color එක දෙන්නම්. එතකොට අපිට ඒක తాවකාලිකව හරි ගස්ස ගන්න පුළුවන් පස්සේ. දැන් මේකට background color එක දුන්නට මේ image එක fully වැහෙන්නේ නැහැ. ඒකට හේතුව මේ text container කියන div එක අපි මේ image එකේ size එකට adjust කරගෙන නැති හින්දා. අපි ඒක කරගමු එහෙනම්. අපි ඒකේ width එක දෙමු 100% කියලා. height එකත් 100% කියලා දෙමු. හරි. එතකොට මේ image එකම cover වෙනවා. ඊළඟට මේකට දෙමු padding එකක්. අපි කියමු 1 rem කියලා. එතකොට මේ text එක ඇතුළට එනවා. නමුත් මේ container එක image එකෙන් එළියට යනවා. ඒකට හේතුව අපි මේ CSS එක reset කරගෙන නැහැ. අපි ඒක හින්දා මුලින්ම උඩටම ගිහිල්ලා CSS file එකේ දෙන්න ඕනේ box sizing border box කියලා. දැන් ඒක හරි ගැස්සුණා. ඊළඟට අපි text එකේ color එක වෙනස් කරගමු. අපි කියමු color white කියලා. font එකත් අපි දාගමු font family එක sans serif font family එකක්. හරි, මම මේක save කරගත්තා. දැන් ඊළඟට අපි බලමු මේකේ text එක පල්ලෙහාට තල්ලු කරගන්නේ කොහොමද කියලා. අපිට ඒක කරගන්න පුළුවන් මේ text container එක flex box එකකට convert කරමු. අපි ඒක display flex කියලා. ඊළඟට මේක පහළට දාගන්න අපි මේකේ flex direction එක column කියලා දෙන්න ඕනේ. අන්තිමට අපි දෙන්න ඕනේ justify content කියලා n කියලා දෙන්න ඕනේ.
එතකොට ඔයාලට පේනවා මේ ටෙක්ස්ට් එක පහළට ආවා. දැන් ඊළඟට අපි කරන්න යන්නේ මේක සෙන්ටර් කරගන්න ඕනේ මේ ටෙක්ස්ට් එක. text align center. ඊළඟට අපි මෙයාගේ මේ intro එක hide කරගමු. එතකොට අපි දෙමු text container එක ඇතුලේ තියෙන small කියන element එක display none කියලා දෙමු. ඊට පස්සේ දැන් අපි මේකට mouse එක ගෙනිච්චාම ඒක display වෙන්න ඕනේ. කොහොමද ඒක කරන්නේ? අපි දෙනවා මෙන්න මේ member කියන class එක තියෙන div එකකට mouse එක ගෙනිච්චාම ඒක අපිට direct කරන්න පුළුවන් hover කියන pseudo class එක දීලා අපි කියනවා ඒක ඇතුලේ තියෙන small කියන element එක display block කියලා. ඉස්සෙල්ලා තිබ්බේ display none කියලා. ඊට පස්සේ අපි ඒක display කරනවා mouse එක මේක උඩට ගෙනිච්චාම. අපිට පේනවා දැන් ඒක උඩට එනවා. ඒකම මේකේ අපි දීපු මේ background color එක අපි remove කරලා මෙන්න මෙතනින් ඒක එන්න ඕනේ ඇත්තටම ඒක උඩට mouse එක ගෙනිච්චාම. ඒක අපිට කරන්න පුළුවන් මෙතන මෙන්න මේ අපි කියනවා member කියන එකේ hover කරාම ඒක ඇතුලේ තියෙන text container එකේ අපි මේක මෙහෙම දාමු. වෙනම rule එකක් හැටියට member hover කරාම ඒක ඇතුලේ තියෙන text container කියන class එක තියෙන div එකේ background color එක වෙනස් කරන්න කියලා අපි කියනවා. හරි. දැන් අපි මේක උඩට mouse එක ගෙනිච්චා මේක background color එකත් වෙනස් වෙනවා. ඒ වගේම අපේ මේ intro text එක උඩට එනවා. ඒතර අපි original website එකත් එක්ක බැලුවොත් මේකේ දැන් මෙයාගේ නම තියෙන්නේ full capital letters වලින්. ඒකත් අපිට මෙතන වෙනස් කරගන්න පුළුවන්. අපි කියනවා මේ text container කියන එක ඇතුලේ තියෙන h2 tag එකේ text එක අපි මෙන්න මේ විදිහට transform කරන්න පුළුවන් upper case කියලා. දැන් ඔයාලට පේනවා ඒකේ text එක upper case වුණා. හරි. දැන් අපි create කරගත්ත එක ගොඩක් දුරට මේ original website එකට සමානයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට යමක් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඔයගොල්ලෝ try කරලා බලන්න මේක කරන්න මීට වඩා හොඳ ක්‍රමයක් තියෙනවද කියලා. මම මේකට දාලා original website එකේ මේ exercise එකේ link එක මේ වීඩියෝ එකට පහළ දානවා. ඔයගලන්ට අවශ්‍ය නම් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් Codepen එකේ free account එකක් හදලා මේක design කරලා save කරලා ඒකේ link එක පහළ comment කරන්න අපේ අනිත් යාළුවන්ටත් බලන්න එක්ක. එහෙනම් අපි තවත් වීඩියෝ එකක් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.